Yeah. ගිනි ගන්නේ බිනි ගන්නේ බිනි ගන්නේ. ගම්මා සෝබා නුඹේ රෝම මට ඕනා. නුඹේ රාගේ නැත ගෙන්නද ඉඟි පානා. මම ආස විදියට මට ආලේ ඕනා. රැබෝ බිහි එනකොට මම සාලේ නෝනා. නෑ මගේ හිත මල්කම් එන්නම් මම දම්. ලස්සන රුව රන් නුඹේ මතුණු ඇස් දෙක මට සුලොල වදනම්. එන්නම් පියඹ යන් ආසේ නෑ මට දැන් සිටියන්. ලස්සක් ආවොත් වෙන්න ආසයින් වහා බලන දෙතුන් තන්. ස්නැප් බැක් පෙන්නන හැබැයි ගමේ කොල්ලෙක් මම. සර්ම උඩින් ඇඳෙක් ගුචි බෙල්ට් එක. මගේ බෙල් නේ දිස්සේ දෙන්නේ කියුබන් ලින්ක් එක. කෙල්ලේ මට දුන්නොත් අත. Yeah yeah. වේවා ශාන්ති නොවේවා නාස්ති ගමේ ගැසි බහින ලන්සි ගෑණි සුදු මල් කාන්ති අපේ ගිනි අවි සූත්‍ර තොප්පියා කීර්ති බොට සුළුවෙන් පැහැදුවා පුඩ එකේ ප්‍රවෘත්ති ගම වටේට යුනිට් බහලා පිළියන්දල පීරලා පාර යාට නොපෙනී ආවේ මම නේ ගේමේ දුෂ්ටයා 44 ස්මෝකි ඕඩ ලයින් වෙලා බේරිලා J9 ට චේන් පැනලා නමේ බුලට් පන්නලා අපි යක්කුන්ට කුක්කු පෙව්වේ කොක්කු පෙන්නලා බොලට ගත්ති දැන් මේ වට්ටෝ පයින් වත්තේ මල්ලිලා දැන් බෙරි හන් දෙනු එපා හුක්ක කිරිය පුප්පලා තොපිට ළඟ යවනවා මල් කාන්ති පුරිය වෙන්නලා කොල්ලෝ මාළු මන්න අත් බෝම්බ යකඩ මොරටු පාපාලේ පේන දුරින් ගමිය තොලා ගොඩක් චරිත ආකාශේ බෙහෙත් දාලා වහලා ආවේ නෑ තුවාල පාරන්නේ නර්ස් උඹේ ගෑණි නැමිලා ගෝස් කෑලි මට දුන්නේ. සුබ දවසක් සුබම සුබ දවසක්. ලිව්ව මමත් මහ ක්‍රමසේකර වගේ කවියක්. එකම පෙළි මත කල් ගෙව්වා සත් සතියක්. වැටුණු හැම වාරයකම තාත්තා වුණා සවියක්. නොහිතුනම නෙමේ සැපයි කියලා යන්න අපායට. උකස් කළේ නෑ මගේ හීන මම යකා මත. රටාවට නෙමේ වැන්දේ තිලකුරු තථාගත. එක පෙළේ මම ලිව්වා උඹේ ජීවිතේ කතාව. තාමත් උඹේ ප්‍රියතම රැපර්ගේ ප්‍රියතමයා මම. අඳුරේ ඉඳන් දේ දුන්නට කළේ නෑ ගැරහුම. අත්තට දුන්නා දේව දූතේ පොළොව තමයි සැනසුම. සිටියම කොළඹස් මම තමයි ලක්සේ ඇරහුම. ඉතින් රජ කෙනෙක් නම් ඔටුනු මොකටද දිලිසෙන්න. තනියම ආපු දුර ආයෙ බෑ මට හැරිලා යන්න. ආසයි එන්න අම්මේ පොඩි කාලේ වගේ දැවටෙන්න. බලාගෙන ඉන්නේ ඇන්ට තව පාරක් හමු වෙන්න. ස්තුතියි දෙවියනි මැව්වට ලස්සන ලෝකයක්. අම්මා දීපු ඕද මට තාම වටිනා කෝටියක්. මුළු රෑ පුරා මම දැක්කේ එකම හීනයක්. ඒ හීනේ පෙළි කරලා ලිව්වා ලස්සන ගීතයක්. ස්තුතියි දෙවියනි මැව්වට ලස්සන ලෝකයක්. අම්මා දීපු ඕද මට තාම වටිනා කෝටියක්. මුළු රෑ පුරා මම දැක්කේ එකම හීනයක්. ඒ හීනේ පෙළි කරලා ලිව්වා ලස්සන ගීතයක්. ඉගෙන ගත්තා හීන දකින්න ඇස් අරගෙන දැන දැන මාර එන්න බව පොඩි බැඳගෙන අය දිනම් තව වැඩි පුර දවසක් ණයට බලන්න දුව කුල ගෙට යන දවස සමාවයන් අය දකින්න එන්නේ ඔය හිනාව උඹේ උණුසුම ළඟ ආදර ගැලුවා පිටාර. ගෝලිය පෙරලන් හොයන්න ආසයි මං බං කසිප්පු කෝඩින් රෙඩ් ලේබල් වොඩ්කා ඕන නෑ බං ගහන්න මට දැන් කරක්කු බඩු ටික අතටම ගෙනල්ලා දුන්නම ඇයි බං ඔතන්න උඹ දැන් පරක්කු දඩ මස් ෆයිට් එක ටොප් හැබැයි වැඩි බං දැන් ටික මං සරක්කු. ගම්මාන සෝබා නුඹේ රෝම මට ඕනා. නුඹේ රාගේ නැත ගෙන්නද ඉඟි පානා. මම ආස විදියට මට ආලේ ඕනා. රැබෝ බිහි එනකොට මම සාලේ නෝනා. නෑ මගේ හිත මල්කම් එන්නම් මම දම්. ලස්සන රුව රන් නුඹේ මතුණු ඇස් දෙක මට සුලොල වදනම්. එන්නම් පියඹ යන් ආසේ නෑ මට දැන් සිටියන්. ලස්සක් ආවොත් වෙන්න ආසයින් වහා බලන්න දෙතුන් තම්. බස් වල යන්නේ නෑ මං ආසයි අදින්න ට්‍රැක්ටර් Facebook මගේ දැන් මං පිටු කරලම් බලන්නේ. ලක්බිම පත්තර රැබෝ වෙනකොට ආසයි පුරුම් ස්ටාර්ට්ම මගේ ජෙනරේටරේ ආතල් ගන්නට නුඹ හා මං හැංගී ගන්තරේ වගේ මං අන්දරේ ඒයි. තුපාක්ගේ බැල්ම වැටිලා මැකවලි අවතාරෙ වැහිලා මොකද මමනේ ඇදපු ගොනා සෙල්ලමේ බර බාගෙ බැඳලා තනිය හැකි මමත් බැලුවේ ඉලුම නාද වාදේ දැකලා පෙර වැරදිත් ගණන් බලලා දූෂණ මර්දනෙන් බැහැලා අනේ චූටි උඹ නාඩන් මගේ නඩු බොට කට පාඩම් පරණ තැටිය රත් කළේ මම අලුත් රොටිය දැන් දාපන් මේවා අපිට හොඳ පාඩම් සමාජ හරි අවදානම් නවත්තපන් මල කෝලම් ගුරුතුමා මම මල යාලම්. ගන්නේ ගිනි ගන්නේ ලැව් ගින්නෙන් බිලි ගන්නේ බිලි ගන්නේ දැල් පිහියෙන් නැලවෙන්නේ නැලවෙන්නේ සුස්තියෙන් මම ශාන්ති නෑ දැන් කේන්තියෙන්. ගිනි ගන්නේ ගිනි ගන්නේ ලැව් ගින්නෙන් බිලි ගන්නේ බිලි ගන්නේ දැල් පිහියෙන් නැලවෙන්නේ නැලවෙන්නේ සුස්තියෙන් මම ශාන්ති නෑ දැන් ඔය කේන්තියෙන්. කතාව ඇස් නලවන රටාව පෙර පුරන් එනං එන බව තුඹ පතාන බෑර උඹට සින්නක් කර කෙරුවා තිබුණු ප්‍රශ්න. මම මැරුණම කීපන් ඩෝගි තමයි දක්ෂ. ගණය දේව ජීවිතේ හමු වුණේ යක්ෂ. ස්තුති බිරිඳට හඳුනා ගත්තට හද ගැස්ම. නොසෑහෙන උඹ දුක් විඳින් නැති පරාජය. කණ්ණාඩියක් ඉස්සරහා මාත් ඇඬුවා දණින් වැඩි. කනාවට නෙමේ දිනුවේ දෙවිත් කිව්වා අනා වගේ. ස්තුති ළඟ හිටියට තේරුම් අරන් හරි හැටි. ස්තුති.. දෙව් දෙනි මැව්වට ලස්සන ලෝකයක්. අම්මා දීපු ඕද මට තාම වටිනා කෝටියක්. මුළු රෑ පුරා මම දැක්කේ එකම හීනයක්. ඒ හීනේ පේලි කරලා ලිව්වා ලස්සන ගීතයක්. ස්තුතියි දෙවියනි මැව්වට ලස්සන ලෝකයක්. අම්මා දීපු ඕද මට තාම වටිනා කෝටියක්. බෝඩර් කොල්ලෝ එක බැහැලා ශාන්තියෙන් ඉදි දැක ෆිලා දුවන් එනවා භ්‍රාන්තියෙන්. වයිකේ නමය ගනින් දෙවනි ලාච්චුවෙන්. ස්මෝකි මතක නැද්ද රස මාචුවේ? අඩෝ සිරිද මන්ද බං පන්නන්නේ. උන් කොහෙද බං අපිව අල්ලන්නේ? වැදගත්ම සේෆ්ටිය එකයි මාරු වෙන්නේ. ගෙටු කඩගෙන මිසි නෑ මාට්ටු වෙන්නේ. මම සැපේ ඉන්නේ ඒක මගේ මෝස්තරේ. ෆිල්ම් එක මග මේක තමයි පෝස්ටරේ. විස්තර දන්න කවුරු තියාගන්න කෝන්තරේ. පිළියන්දල අත දාන්න බෝඩරේ. චේන් පන්නන් කැරකෙන්නේ දෙහිවල වැලේ. මුළු අලම් වනත මුල්ලේ පුංචි බොරැල්ලේ. කිරුළපනේ බැස්සොත් එන්න ගෙදර අමුවෙන්. කොහෙ ගියත් නවතින්නේ 14 කණුවෙන්. රෑට පිල්ලි වගේ ටවුන් එක මැද්දේ කැරකෙන්නේ. ගැස් එක කඩබර කිල්ල නෑ ඇඹරෙන්නේ. චරිත පැහැදිලි වාසි වලට නෑ ඇලවෙන්නේ. මන්තර දන්න කොල්ලෝ ටික ජල්තර වලින් ගැලවෙන්නේ. සැපේ ඉන්නේ 24 7 හුඩ් එකේ කොල්ලෝ ආතල් පස්සේ දුවපන් මීටරේ. ගෙවල් පැත්තේ මාර භීෂණේ භීෂණේ. නීතිය නෑ ආතල් දන්නේ. ඒකයි හැමදාම චාටර් කන්නේ. හැබැයි කෝඩ් එක ගහලා නෑ බෝඩරේ. ඒ ඒ ඒ ඒ ඒ. ගිනි ගන්නේ ලැව් ගින්නෙන් පිළිගන්නේ පිළිගන්නේ දැල් පිහියෙන් නැලවෙන්නේ නැලවෙන්නේ සුස්තියෙන් මම ශාන්ති නෑ දැන් කේන්තියෙන්. ගිනි ගන්නේ ගිනි ගන්නේ ලැව් ගින්නෙන් පිළිගන්නේ පිළිගන්නේ දැල් පිහියෙන් නැලවෙන්නේ නැලවෙන්නේ සුස්තියෙන් මම ශාන්ති නෑ දැන් කේන්තියෙන්. ගිනි ගන්නේ ගිනි ගන්නේ ලැව් ගින්නෙන් පිළිගන්නේ පිළිගන්නේ දැල් පිහියෙන් නැලවෙන්නේ නැලවෙන්නේ සුස්තියෙන් මම ශාන්ති නෑ දැන් කේන්තියෙන්. ගිනි ගන්නේ ගිනි ගන්නේ පිළිගන්නේ පිළිගන්නේ නැලවෙන්නේ නැලවෙන්නේ මම ශාන්ති නෑ දැන් කේන්තියෙන්..